ඔන්න අදත් තොරතුරු තාක්ෂණ sannivedanaya සම්බන්ධ වැඩසටහනකින් තමයි අපි හමු වෙන්නේ. ඕගොල්ලන්ට මතක ඇති ගිය පාර වැඩසටහනෙන් අපි ඉලක්කගත කරේ UI designers ලව. අද වැඩසටහනෙන් අපි ඉලක්කගත කරනවා UI developers ලව. අද වැඩසටහනෙන් අපි කතා කරන්නේ browser compatibility ගැන. browser compatibility ගැන බොහොම සුළුවෙන් සාරාංශගත කරලා ඕගොල්ලොන්ට විස්තරය ලබා දෙන අතරම නැත්නම් හැදින්වීමක් ලබා දෙන අතරම ඕගොල්ලොන් හදන වෙබ්සයිට් එකට ඕගොල්ලෝ ඇප්ලයි කරන CSS properties සහ values මොන වෙබ් browsers වල මොන versions වලටද වැඩ කරන්නේ කියලා ඕගොල්ලොන්ට check කරගන්න පුළුවන් නැත්නම් validate කරගන්න පුළුවන් වෙබ්සයිට් එකකුත් අපි ඕගොල්ලොන්ට හඳුන්වා දෙනවා. ඉතින් ගිය පාර වැඩසටහනේ වගේම මතක් කළ යුතු දෙයක් තියෙනවා. ඒ තමයි මේ පාඩමත් මම මීට අවුරුදු කිහිපයකට උඩදී රෙකෝඩ් කරපු පාඩමක්. ඉතින් මේ පාඩමෙත් සමහර විට මගේ කටහඬ පහළ ස්වරයකින් ඕගොල්ලොන්ට ඇහෙයි. වගේ වචන පැටලෙන ශබ්ද ඇහෙයි. ඒව ගණන් ගන්න එපා. පාඩමට විතරක් අවධානය යොමු කරන්න. browser compatibility කියන එකේ අදහස තමයි ලෝකයේ විවිධ browser තියෙනවා. Google Chrome වෙන්න පුළුවන්, Mozilla Firefox වෙන්න පුළුවන්, Safari වෙන්න පුළුවන්, Internet Explorer, Microsoft Edge, එතකොට Opera, Puffin මේ වගේ নানা ආකාර ප්‍රසිද්ධ සහ අප්‍රසිද්ධ browsers තියෙනවා. එතකොට browser compatibility කියලා කියන්නේ ඕනෑම browser එකකින් තමන්ගේ වෙබ් අඩවිය බලන්න පුළුවන් නම් කිසිම දෝෂයකින් තොරව, කිසිම issue එකකින් තොරව බොහොම පහසුවෙන් බලන්න පුළුවන් නම් ඒක තමයි browser compatibility website එකක් කියලා අදහස් කරන්නේ. එතකොට මේ ලෝකයේ ගොඩාක් browser තියෙනවා. මේ browser එකිනෙකට වෙනස්. දැන් ෆෝන් වලින් ගත්තත් ෆෝන් වලටත් වෙනම browsers apps තියෙනවා. ගොඩක් කට්ටිය Chrome පාවිච්චි කරනවා. ඊළඟට Safari පාවිච්චි කරනවා. සමහරු Firefox පාවිච්චි කරන අයත් ඉන්නවා. ඊළඟට ඒ ෆෝන් නිෂ්පාදනය කරන ආයතනයෙන්ම ඒ ෆෝන් එකට browser දාලා දෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් Samsung ලට වෙනම web browser එකක් තියෙනවා, Samsung Internet Browser කියලා. අන්න ඒ වගේ. එතකොට මේ හැම browser එකක් ගැනම අපි සැලකිලිමත් වෙන්න ඕන. desktop වේවා, mobile version වේවා අපි develop කරද්දී. එතකොට අපි දැන් සමහර browser එකක යොදන interface එක තව browser එකකින් බලද්දී සමහර විට වෙනස් වෙලා තියෙන්න පුළුවන්. සමහර විට buttons එහෙම ගිහිල්ලා තියෙන්න පුළුවන්. buttons වල sizes අඩු වැඩි වෙලා තියෙන්න පුළුවන් ඒ වගේ. ඉතින් ඒව ගැනත් අවධානය යොමු කරන්න ඕන. දැන්ට කොහොමත් ලෝකයේ මේ තියෙන ප්‍රවණතාවය අනුව Google Chrome තමයි desktop browser එකක් ගත්තත් mobile browser එකක් ගත්තත් පෙරමුණේ ඉන්නේ. දැන් මේ පටිගත කිරීම මම කරන්නේ 2020 නොවැම්බර් 3 වෙනිදා. මේ තියෙන W3 schools එකේ ඕගොල්ලොන්ට ගියොත් බලන්න පුළුවන් මේ stats සම්බන්ධව එක stats. එතකොට W3 schools එකේ මේ stats තියෙනවා. මේ පෙන්නලා තියෙන්නේ 2020 අගෝස්තු වෙනකොට ලෝකයේ web browser වල තිබ්බ තත්ත්වය සහ ඒවා පරිශීලනය කරන්නන්ගේ ප්‍රතිශතය. එතකොට පේනවා ඇති තාමත් එතකොට Opera වගේ ඒව භාවිතා කරන්න බොහොම අඩු ප්‍රතිශතයක්. ඉතින් ඒ ගැනත් අපි සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම සමහරක් CSS codes තියෙනවා. දැන් මෙවුවා ඇත්තටම මේ responsive web development වලටම ඒ කියන්නේ අදාළ නැහැ. මේව ඇත්තටම CSS ඕගොල්ලෝ ඉගෙන ගත යුතු දේවල්. දැන් සමහරක් CSS codes තියෙනවා. ඒවා හැම browser එකකටම වළංගු වෙන්නේ නැහැ. දැන් සමහරක් codes තියෙනවා. ඒවා Chrome වල විතරයි වැඩ කරන්නේ. අපි ඒක Firefox වලට දැම්මට එතකොට Safari වලට දැම්මට වැඩ කරන්නේ නැහැ. එතකොට සමහරක් codes තියෙනවා ඒවා Internet Explorer වගේ ඒවා වැඩ කරනවා. ඒ වුණාට මේ අලුත් browser වල පෙන්වන්නේ නැහැ. දැන් සමහරක් codes තියෙනවා අලුත් Chrome version එකේ වැඩ කරනවා. නමුත් පරණ Chrome version එකේ වැඩ කරන්නේ නැහැ. එතකොට browser අතරේ විවිධත්වයක් තියෙනවා වගේම එක browser එකක් ගත්තම ඒ browser එකේ versions අතරෙත් විවිධත්වයක් තියෙනවා කියන එක මතක තියාගන්න ඕන. එතකොට දැන් අන්තර්ජාලයේ තව ඕගොල්ලොන්ට මේ හොඳ වෙබ් අඩවියක් තියෙනවා caniuse.com කියලා. caniuse.com. එතකොට caniuse.com එකට ගියාම මේකේ අපිට ඕනෑම CSS එකක් search කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඒ CSS property එක මොන web browsers වලටද වළංගු වෙන්නේ, මොන
වෙබ් බ්‍රවුසර් වල මොන මොන වර්ෂන්ස් වලටද වළංගු වෙන්න කියලා. දැන් අපි හිතමු අපි මෙතන ගහමු CSS property එකක් background color. එතකොට මෙන්න එනවා report එක. මේ කොළ පාට තියෙනවා. ඒ කියන්නේ මේවට වැඩ ඔක්කොටම Internet Explorer, Edge, Firefox, Chrome මේ හැම එකකටම වැඩ. එතකොට Opera වල mobile app එකේ mobile browser එකේ මෙන්න මේ version එකට support වෙන්නේ මේ background color කියන CSS එක. Keyframes කියන CSS එක. එතකොට ඒක Edge වල මේ version එකට වැඩ කරන්නේ නැහැ. හැබැයි Edge වල මෙන්න මේ versions වලට වැඩ කරනවා. Internet Explorer වලට කොහොමත් keyframes කියන එක වැඩ කරන්නේ නැහැ. Safari වල මෙන්න මේ version වලට වැඩ කරන්නේ නැහැ. Chrome වල මේ version එකට වැඩ කරන්නේ නැහැ. හැබැයි මේ version වලට වැඩ කරනවා. අපිට ඒ විදියට බලන්න පුළුවන් මොන browser වල මොන version වලටද අපේ CSS properties වැඩ කරන්න කියලා. එතකොට දැන් ඊළඟට ආයි තව සිද්ධාන්තයක් තියෙනවා CSS වල prefix කියලා. එතකොට prefix වලදි වෙන්න දැන් සමහර codes තියෙනවා. ඒ code එක ඒ කියන්නේ දැන් ඒ CSS property එක ඉස්සරහින් ඒ අදාළ prefix එක ගැව්වම browser එකට වැඩ කරන්න ගන්නවා. දැන් මම මේ දැනට මේ Stack Overflow එකේ එක forum එකක් තමයි මම මේ අරගෙන ඉන්නේ. දැන් මෙව්ව ඇත්තටම responsive පැත්තට නෙමෙයි මේ අමතර කරුණු කියන්නේ. ඕගොල්ලෝ මෙව්ව හොයලා බලන්න. දැන් මෙතන තියෙනවා මේ column count කියන CSS property එක. නෑ අපි මෙතන ගමුකෝ. element class කියන මේ class එකට මේ border radius කියලා එකක් දීලා තියෙනවා CSS property එකක්. එතකොට ඒක ඉස්සරෙන් MOS කියලා දාලා තියෙනවා. එතකොට ඒක දැම්මම Mozilla Firefox තමයි මේකෙන් අදහස් වෙන්නේ. ඒකට වැඩ කරනවා. MS කියන්නේ Microsoft Internet. එතකොට MS කියලා දැම්මම තමයි මේ border radius කියන එක ඒකට වැඩ කරන්න ගන්නේ. හැබැයි මේ MS එක දැම්මේ නැත්නම් border radius කියන එක Microsoft Internet Explorer වලට වැඩ කරන්නේ නැහැ. මේකෙන් Internet Explorer තියෙන්නේ. O කියන්නේ Opera. එතකොට WebKit කියන එක ඒකෙන් අදහස් වෙන්නේ Chrome එකට. එතකොට දැන් සමහරක් properties වල අර මං කලින් කිව්වා වගේ එහෙම කරන්න ඕන. ඒ කියන්නේ border radius දැම්මට සමහර විට වැඩ කරන්නේ නැහැ. හැබැයි WebKit border radius දැම්මොත් Chrome එකට වැඩ කරන්න පුළුවන්. border radius දැම්මම Opera එකට වැඩ කරන්නේ නැහැ. හැබැයි Opera border radius දැම්මම වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි අද දවසේ අපේ පාඩම. ඉතින් මම හිතනවා browser compatibility ගැන ඔයගොල්ලන්ට පුංචි දල අදහසක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම can I use කියන වෙබ්සයිට් එක ඉදිරි අනාගතයේදී ඔයගොල්ලන්ට විශාල ප්‍රයෝජනයක් ලැබෙන වෙබ්සයිට් එකක් වෙයි කියලා. තවත් මේ වගේම වැඩසටහන් ඉස්සරහදී අරගෙන එන්න subscribe කරලා තියාගත්තට පාඩු නෑ. බොහොම ස්තුතියි වැඩසටහන බැලුවට. ඕගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට අලුතෙන් දෙයක් මට කියන්න තියෙනවා නම් නැත්නම් අපිටත් ඕගොල්ලොන්ගේ ඉගෙන ගන්න දේවල් ගොඩක් ඇති. ඒ අනිවාර්යෙන් තියෙනවා. ඉතින්
අනිවාර්යයෙන්ම මේ වැඩසටහනේ නොකියවුණු දේවල් තියෙනවා නම් අපේ දැන ගැනීම පිණිස අපේ ඉගෙන ගැනීම පිණිස පහලින් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා.